ආයිබෝවන් ටෙක්නොලොජි එකකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි බලමු දැන් මේ කොහොමද මේ පැනල් එක අමුණ ගන්න කියන එක. දැන් ඔයාලට මේකේ පේනවා ඇති මේකේ යටින් අපි අරන් තියෙනවා නිව්ටල් එක NCB එකේ. එතකොට ඔයාලට මම පෙන්නන්න දැන් මේකෙන් කොහොමද අපි පවර් සප්ලයි එක අවුට් කරගන්නේ කියලා 230 සප්ලයි එකක් අනිත් බේකරේට සප්ලයි කරගන්නේ කොහොමද කියන එක මම ඔයාලට පෙන්නන්නම් මෙතනදී. දැන් මේ වගේ ටිප් එකේ ඉඳන් අපි බස් බාර් එකක් අරගෙන අපි සෙට් කරගන්නවා මෙන්න මේ විදිහට යටිපැත්තට. මෙන්න මෙහෙම මේ ආකාරයට ඔයාලට දැන් බලා ගන්න පුළුවන් කොහොමද හයි කරන්න කියලා එක. මේ විදිහට මේක හයි කරගෙන තද කරගන්න. තද කරගෙන මේකේ දැන් මේක එක අග්‍රයක් ඔයාලට පේනවා ඇති මේ ටිප් එකට තමයි අපි අහුවෙන්නේ මේ ELCB එකේ. එතකොට NCB එකෙන් එහෙම තමයි අපි අනිත් බේකර් වලට විතර අරන් තියෙන RCB CB ටිකට. එතකොට මේකේ උඩින් දැන් ගෙනාපු මේන් ලයින් එකේ සප්ලයි එක මේකේ උඩ පැත්තට අපි දීලා තියෙනවා දැන් මේ ELCB එකේ. එතකොට ඒකේ යටිපැත්තෙන් එක අග්‍රයක් ගෙනහිල්ලා තියෙනවා කෙලින්ම මේ නිව්ට්‍රල් බාර් එකට. ඔයාලට පේනවා ඇති. අනිත් අග්‍රේ තමයි දැන් අපි ඒක අරගෙන ටිප් එක පැත්තෙන් අරගෙන ඉවරලා අපි දැන් මේ ටිප් එකට දීලා ටිප් එක පැත්තෙන් අපි අරගෙන ආපහු මේක දීලා තියෙන්නේ අනිත් බේකර් ටිකට. ඕන දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති මේ දැන් මම අමුණන්නේ නිව්ට්‍රල් එක. නිව්ට්‍රල් එක මේ විදිහට නිව්ට්‍රල් බාර් එකට අමුණනවා. දැන් මේ දැන් අපි මේ අවුට්පුට් එක ගන්නවා. දැන් ඒ කියන්නේ අපි ස්විච් එකකට හරි එහෙම නැත්නම් ප්ලග් බේස් එකකට හරි මොකක් හරි එකකට මේ අවුට්පුට් එක තමයි දැන් මේ ගන්න. දැන් මේ රතු වයර් එක දැන් අපි මේ බේකරේ උඩ පැත්තට මේ ආකාරයට හයි කරනවා. මේ විදිහට හයි කරලා ඉවරලා උඩ පැත්තෙන් අපි අවුට්පුට් එක ගන්නවා. එතකොට මේ විදිහට අර යට බස් බාර් එකෙන් දැන් මේ බේකර් ටික ඔක්කොම එකට ඇමිනිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මම දැන් අනිත් බේකරේට නම් දාන්නේ මේ තියෙන්නේ මේ ආකාරයට තමයි දැන් එන්නේ. ඔය විදිහට නිව්ට්‍රල් එක ආවා. අනිත් එකෙන් කෙලින්ම බේකරෙන් අවුට්පුට් එක නිව්ට්‍රල් එකක් මෙහෙම එනවා පල්ලෙහාට. එතකොට දැන් මම අමුණලා පෙන්නන්නම් ඊගාවට මේන් එර්ත් එක. දැන් මම අමුණලා පෙන්නන්නම් පවර් සප්ලයි එක. ඒ කියන්නේ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකෙන් කොහොමද පවර් සප්ලයි එක එන්නේ කියන එක දැන් මම ඊගාවට ELCB එකට අමුණලා පෙන්නන්නම්. එතකොට ඔයාලට ඒකත් පැහැදිලිවි. මේ දැන් අමුණන්නේ ELCB එකට. ඒ කියන්නේ මේක තමයි දැන් අපි ගත්තොත් ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකෙන් දෙන සප්ලයි එක තමයි දැන් මම මේ අමුණ ගන්නෙ. දැන් මේ විදිහට දාගමු. ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. මේ ආකාරයට අමුණ ගත්තා ELCB එකට ඒ වයර් දෙක. දැන් ELCB එකේ යටිපැත්තෙන් තමයි අපි අර අනිත් පවර් සප්ලයි එක අපි කියන්නේ බේකර් වලට ගත්තේ. ඒක ඔයාලට ඉස්සෙල්ලා මම පෙන්නුවේ ඒ ටික තමයි. දැන් මම මේක ඔයාලට දැන් මේ වයරින් එක පැහැදිලිව පේනවා. දැන් මම මේක සාර්ථකද අසාර්ථකද කියලා බලන්න. දැන් මම මේ දාගත්තේ අවුට්පුට් එක මම දෙන්න ෂෝට් එකක්. එතකොට ඔයාලට පෙනෙයි මේ බේකරේ ඔෆ් වෙන ආකාරය. එතකොට යම්කිසි ලයිට් එලියක් වගේ ඔයාලට එනවා පේන්නේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ බේකරේ ඔෆ් වෙන ආකාරය. දැන් මම මේකට පවර් සප්ලයි දීලා ෂෝට් එකක් දෙන්නම් ඔයාලට බලා ගන්න. එතකොට අපිට මේ ඉලෙක්ට්‍රිකල් මේ පැනල් එකේ මේ විදිහට වයරින් කරාම සාර්ථකද අසාර්ථකද කියන එක ඔයාලට පැහැදිලිව පෙනේ. මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලට ඉස්සරහට අලුත් වීඩියෝ බලා ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රිකල් විතරක් නෙමෙයි ඉලෙක්ට්‍රොනික මාස්ටර්පෙට් එතනින් ගියාම IC ට්‍රාන්සිස්ටර් ඒ වගේ විශේෂ දේවල් ගැනත් මම ඉදිරි වීඩියෝ වලදී කියනවා. මෝටර් වයින්ඩින් ඒ වගේ දේවලුත් මම කරන්න බලාපොරොත්තු වෙනවා. ඒව නම් හැබැයි පොඩ්ඩක් පරක් වෙනවා. දැන් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා දැක්ක නේද ඒ
පවර් සප්ලයි එක දුන්නේ ගමන් මේ බේකරේ ඔෆ් වුණා. ඒ ආකාරයට තමයි මේවා වෙන්නේ. ඔයාලට කෙලින්ම මේ ෂෝට් එකද ඔෆ් වෙනවා. එතකොට අපිට සාර්ථකයිද අසාර්ථකයිද කියන එක ඔයාලට තේරුම් ගන්න හැකි. බොහොම ස්තුතියි channel එක ඔයාලා බලනවාට.